හෙලෝ කොහොමද ඔයාලට හැමෝම හොඳින් නැති කියලා හිතනවා. මේ දවස්වල ගොඩාක් රස්නේ. හැබැයි හවසට ටික ටික වහින්න පටන් අරන් තියෙන්නේ. ඉතින් වැස්ස කාලෙත් පටන් ගත්ත නිසා මට හිතුණා එළවලු වගාවක් පටන් ගන්න ඕනි කියලා. මම මීට කලිනුත් මේ දේවල් කරලා තියෙනවා. හැබැයි මගේ පැල හැදුනේ නැතුව ගොඩක් පැල මැරිලා ගියා. මිරිස්, බණ්ඩක්ක, තක්කාලි, වම්බටු මේ වගේ දේවල් පැල කරා. හැබැයි ඒ පැල හැදුනේ නැහැ. ඉතින් මේ පාර වගා කරන්න ආස හිතුන නිසා පුළුවන් විදියට එළවලු ඇට පැකට් ගෙනාවා. ඒ වගේම ඒවට උමනා කරන පොඩි පොහොර පැකට් එකක් ගෙනාවා. ග්ලව්ස් දෙකක් ගෙනාවා. මම තක්කාලි ඇට නෙවෙයි තක්කාලි පැල තමයි අරගෙන ආවේ. අපේ අතින් හිටවපු දෙයක පළදාව දකිද්දී ඒක හිතට ගෙනත් දෙන්නේ හරි සතුටක්. මේ තියෙන්නේ ටයර් එකක් අනිත් පැත්ත ගහලා ඒකෙන් හදපු පොකුණක්. මේකේ මල් මේ වගේ පොඩියට හැදෙන්නේ මේක පැල හැදෙන්න තරම් ඒ ප්‍රමාණය මදි නිසා. මේ මලම කුඹුරක වගේ හැදුනොත් ගොඩාක් ලොකු මලක් තමයි හැදෙන්නේ. මේ වෙද්දි 10 විතර වෙලා තිබ්බ නිසා වැඩ කරන්න කලින් උදේට කාලෙම වැඩ කරන්න තමයි හිතුවේ. ඕමනා කරන දේවල් ඊයේම මම ගෙනත් තිබ්බා. ඊට පස්සේ අද තමයි මම මේ විදියට මේ ටික පටන් ගන්න හැදුවේ. මම කලින් පැල හිටෙව්වේ ඉටි බෑග් වල, කළු පාට ඉටි බෑග් වල. ඉතින් මේ පැල එහෙම අරගෙන එනකොට මම ඒ ඉටි බෑග් එහෙමත් අරගෙන ආවිත් තමයි පැල කරේ. ඒව හැදුනේ නැති නිසා මම මේ පාර කල්පනා කරා මේ පැල බිම හිටවනවා කියලා. ඉතින් මම කුණු ගොඩෙන් හොඳ කොම්පෝස්ට් පස් ටිකකුත් ඊයේ අරගෙන ගෙනත් තියාගත්තා. ඒ නිසා ඒවත් දාලා අද මේ විදියට පැල ටික පැල කරනවා කියන හිතුවා. අද මහා ලොකුවට අවුවක් කියලා නම් නෑ. හැබැයි මාරම විදියට රසණයක් තමයි තියෙන්නේ. අපිම වගා කරලා, අපි මේවට සාප්පු කරලා, අපි මේ පළදාව අරගෙන ගිහිල්ලා ඒව පරිභෝජනයට ගනිද්දි හිතට දැනෙන්නේ හරි අමුතු සතුටක්. මේ වගේ පරිසරයත් එක්ක ඉන්නව කියන්නේ, එහෙම නැත්නම් අපි මොනවා හරි වගාවකට අපේ ඔළුව යොදවනවා කියන්නේ අපේ හිතේ තියෙන ප්‍රශ්නවලට ඒක ලොකු විසඳුමක් දෙනවා කියන එක. ඒ වගේම තමයි අපිට ලැබෙන්නේ එසේ මෙසේ ප්‍රයෝජන නෙවෙයි. හරියකට මේ පැල ටික හැදුනොත් අපිට මේ පැල වලින් ගොඩක් කාලයක පළදාවක් ලබා ගන්න පුළුවන්. එතකොට අපේ හිතට දැනෙන සතුටත් වැඩි. ඒ වගේම වසවිස නැති හොඳ කෑම වර්ග කෑමට එකතු කරගන්නත් පුළුවන්. ඒ වගේම තමයි අපිට ලොකු වියදමක් ගෙදරට ඉතුරු කරගන්නත් පුළුවන්. මේ විදිහට පුළුවන් දෙයක් අපේ අතින්ම වගා කරලා කෑමට ගනිද්දී. මම මේ පැල හැදෙනවද නැද්ද කියලා දන්නේ නැහැ. හැදුනත් නැතත් කමක් නැහැ කියලා තමයි මම මේ ටික මේ විදියට හදන්න ලෑස්ති වුණේ. මෙතන ඉස්සෙල්ලම අපි මඤ්ඤොක්කා තමයි පැල කරලා තිබ්බේ. ඒ මඤ්ඤොක්කා මාස 3ක් යනකොට අපිට අල ටික ගලව ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ දඬුත් තව තිබ්බ නිසා මම සමහර දඬු කෑලි ආපහු එතන හිටවලා
කලින් තිබ්බ වේලිලා ගියපු තනකොළ ටික එහෙමම අයින් කරලා තමයි පොඩියට පාත්තිය හදාගන්න හැදුවේ. අපේ ගෙදර සමහර තැන්වල පැල හිටෙව්වට ඒව හැදෙන්නේ නැහැ. ඉස්සරහා පැත්තේ තියෙන පස්වල ටිකක් වතුර ගතිය වැඩි. ඉතින් ගොඩාක් දුරට අපේ ගෙදර මිදුලේ පැල හදාගන්න අමාරුයි. අද අවු අඩුයි වගේ පෙනුනට මාරම විදිය රසණයක් තමයි තියෙන්නේ. මම මේ පාත්තිය හදන්නේ අපේ තේ. එතකොට මේකේ අන්නාසි, කෙසෙල් මේ වගේ දේවලුත් වගා කරලා තමයි තියෙන්නේ. මම මේ ගොඩක් කාලෙකින් තමයි ග්ලව්ස් දෙක අතාගෙන වැඩ කරන්නේ. ඉතින් ඒක අලුත් පිටම නිසාද මන්දා අත ඇතුලෙන් කසනවා වගේ නිසා මම සැරින් සැරේ ග්ලව්ස් එක ගලව තමයි වැඩ කරන්නේ. මම ඉස්සෙල්ලම කරේ ඒ ටිකේ තිබ්බ තනකොළ ටික එහෙම අයින් කරගෙන හැමෙහිට පොළව කෙටුවා. ඊට පස්සේ එතන තිබ්බ පස් වලට උඩින් මම ඊයේ අරගෙන ආපු කළු පාට පස් ටිකක් දැම්මා. මම ඊයේ පස් දානකොට නම් පොහොර කවර ඉරලා තිබ්බේ නෑ. කොහොම හරි අපේ බඩුස්ලා සෙට් එක එකතු වෙලා උදේ බලද්දි කවර ඉරලා දාලා. ඉතින් ආයෙ මේක වැඩකට නම් ගන්න වෙන්නේ නෑ. කවරේ තිබ්බ පස් ටික අරගෙන මේ විදියට තාච්චියට දාලා ඒකේ තිබ්බ ඉටිකොළ වගේ ඒවත් අයින් කරලා මම පස් ටික හිමිහිට අතින් පොඩි කරගත්තා. ඒ කරලා පස් ටික හිමිහිට පාත්තියට දාගත්තා. පස් ටික දාලා පාත්තියේදීත් මම මේ පස් ටික හොඳට තුනී කරගත්තා. පස් ටික මදි වුණ නිසා මට ආයෙම පහළට ගිහිල්ලා පස් ටිකක් අරගෙන එන්නත් වුණා. ඊට පස්සේ ඒ පස් ටිකත් අර විදියටම ඉටිකොළ ටික අයින් කරලා අතින් හිමීට පොඩි කරලා පාත්ති වලට දාගත්තා. මම වොයිස් කරන වෙලාවේ අපේ පැත්තට හොඳටම වහිනවා, හොඳටම ගොරවනවා. ඒ නිසා මම කියන එක ඇහෙනවද කියලා නම් දන්නේ නැහැ. අපේ අම්මා බකට් එකක් ඇතුලේ දාලා තිබ්බ නිවිති නටු වර්ගයක්. ඒ නිවිති නටු මම දැක්ක 3ක් පැලවෙලා තියෙනවා. මම ඉතින් එයින් එව්වුත් අරගෙන ආවා මෙතන හිටවනවා කියලා.
මම මේ කරන්නේ ඊයේ අරගෙන ආපු අර නිල් කැට කියන පොහොරයකින් ඇට ටිකක් අරගෙන ඒ ඇට පොඩි කරලා අර පස් ටිකට උඩින් ඉහින එක. හෙමින් වැඩ කරලා වෙලාව බලනකොට වෙලාව 11:30යි. ඉතින් ඉර මුදුන් වෙන්නත් වෙලාව ළඟ නිසා මම මේ පැලවලට වතුර දැම්මේ නෑ. කොහොමත් හවසට වහින නිසා මම වතුර ගතු කරන්නේ නැතුව හවසට වතුර නිකම්ම වැටෙන නිසා මේ වෙලාවේ කරේ පැල ටික හිටවපු එක විතරයි. මගේ මුල්ලුව නම් හොයාගන්න තිබුණේ නෑ. මම මේ රේකින් පාත්තියේ සමතලා නැති ටික හරියට සමතලා කරා. මම මේ නිවිති පැලේ මෙතන හිටියුවට අන්තිම වෙලාවේ මම මේ නිවිති පැලේ තියෙන තැන ආයෙම වෙනස් කරා. මේ තියෙන්නේ ඊයේ අරගෙන ආපු තක්කාලි පැල ටික. මෙතන පැල 6ක් 7ක් විතර තිබ්බා. මේ පැල ටික උනේ රුපියල් 60යි. එයාලා නම් කිව්වේ මේ පැල බිම ඉඳුවත් හොඳට හැදෙනවා කියලා තමයි. මම මේ පැල ටික හිටවන ගමන් මේ වගේ ගෙඩි හැදිලා ගෙඩි රතු පාට වෙලා ඒව කොහොමද කඩන්නේ මෙන්න මේ දේවලු හිත තමයි මේ පැල ටික පැල කරේ. තක්කාලි පැල ටිකෙනුත් ටිකක් හිටවල ඉවරනාට පස්සේ මම කලින් වගේම පොහොර වලින් පොඩ්ඩක් අරගෙන ඒ ඇට ටික පොඩි කරලා අර පැල ටික වටේට හිමිහිට ඉස්සා. වැස්ස නිසා මේ දවස්වල කුණ්ඩල්ලුත් පිරලා. මේ තියෙන්නේ මගේ තක්කාලි පැල ටික. මේ තියෙන්නේ තැන වෙනස් වෙච්ච නිවිති පැල. ඉතිරුණු පැල ටිකත් අරගෙන මම මේ පැල ටික හිටවන්න පුළුවන් තව තැනක් හොයාගෙන යන ගමන්. මේ තියෙන්නේ අවුරුද්දට කලින් මම හිටවපු ගස් ලැබු පැල ටිකක්. මේ පැල ටික සාමාන්‍ය ගානට හැදලා තියෙදි තමයි මම පැල කරේ. මේ අලුතෙන් ඇවිත් තියෙන පුංචි දළු ටික ආවේ මෙතන හිටෙව්වට පස්සේ. මේ මම පෙන්නන තැන කොළයක් කහ පාට වෙලා තිබ්බා. ඒක අද ගැලෙව්වා. හැබැයි අලුතෙන් දැල්ලක් ආපු නිසා මේ පැලේ මැරෙයි කියලා නම් මට හිතෙන්නේ නැහැ. කොහොමත් ගස් ලැබු පැල 8ක් විතර මං අපේ ගේ වටේටම හිටෙව්වා. මේ පැලේ මම හිටෙව්වේ අවුරුද්දට හිටවද්දි මේ පුංචි දල්ල ඇවිත් තිබ්බේ නෑ. හැබැයි මේ දවස් ටිකට මේකේ පුංචි දල්ලකුත් දාලා.
මෙච්චර වෙලා වගේ කේවිල්ල අහගෙන ඉඳියනේ. ඒ නිසා අද උදේ ටික උඩ තක්කාලි පැල ටික හිටවල ඉවරයි. මම මේ දැන් බලන්නේ මාළු මිරිස් ඇට ටික පැල කරගන්නේ කොහේද කියලා. මම පාත්‍ය හදද්දී තිබ්බ පස් ටික අයින් කරලා ඒකට කොම්පෝස්ට් පස් එකතු කරා. එකතු කරලා තමයි මේකට මේ ඇට ටික එකතු කරගත්තේ. මේ ඇට කලින් වතුර දාලා පොඟවල නෙමෙයි අපි පැල කරන්නේ. මේ විදිහටම තමයි පැල කරන්නේ. මේ ඕකීඩ් ගහක කරවල පැල දෙකකුත් හැදලා තිබ්බා. මම ඉතින් ඒ දෙකත් කලවලා මේ පාත්‍යයෙන් හිටව ගන්න තමයි කල්පනා කළේ. මේ විදිහට පැල ටික හිටවගෙන මාළු මිරිස් ඇට ටිකක් පැල කරගෙන මම උඩින් පොල්ලත්තක් දාගත්තා. ඊට පස්සේ පසල තිබුණු මේ ඉටිකොළ වගේ දේවල් අයින් කරලා එතන හරියට හදාගත්තා. දවල්ට බත් කන එක නවත්තලා මෙන්න මේ විදිහට තේකක් වුණ තමයි හැදුවේ. මම ගෙනාපු කියවන්න බැරි වුණු පොතක් තිබ්බා. ඒකත් ටිකක් කියවන්න තමයි මේ කල්පනා කරේ වැස්සත් එක්කම. මම මේ දාලා තියෙන බුක් මාක් එකට හරිම ආසයි. මට මතක විදියට මේක මම ගත්තේ කැම්පස් එකේ සෙකන්ඩ් ඉයර් වගේ ඉද්දි. මම ඕඩර් කරපු පාසා එකක් කවර් කරලා තිබ්බ මෙන්න මේ රිජිෆෝම් කෑල්ල මම තියාගත්තා. ඒක තියාගන්න. එළියේ හොඳටම වැස්ස. මට දැන් තේන ඔල මගේ පැලවලට වතුර වැටිලා වැඩි වෙයිද කියන එක. මේ තරම් ජම්බු හැදලා තියෙන මේ ජම්බු ගහේ ජම්බු ටික මම දැක්කේ වැස්ස වහිද්දි. පළතුරු හැදිලා ඉවර වෙන කාලේ වෙනකොට තව පළතුරු වර්ගයක් අලුතෙන් හැදලා තියෙන නිසා මොනවා හරි දෙයක් ගෙදරින්දි කන්න පුළුවන්. වැස්ස සද්දයක් අහගෙන කියන්නේ මනස ගොඩාක් නිදහස් වෙන දෙයක්. සතුටුයි. හිතේ තිබුණු ආසාව පුංචියට හරිය කරගන්න පුළුවන් වුණ එක ගැන. ලැබෙන්නේ නැති දෙයට දුක් වෙනවට වඩා ලැබෙන දේවල් එක්ක ඉදිරියට යන එක තමයි අපි කරන්න ඕනි හොඳම දේ. එතකොට අපිට හිත රිදීම්, කලකිරීම් ගොඩාක් දුරට අඩු කරගන්න පුළුවන්. ඒ වගේම තමයි තමන්ගේ සතුට, තමන්ගේ මානසික නිදහස ලැබෙන පුංචි දෙයක් හරි මග අරගන්නේ නැතුව ඒ දේ පුළුවන් උපරිමයෙන් කරන්න පුළුවන් නම් ඒක තමන් වෙනුවෙන් තමන් කරගන්න ලොකු ආයෝජනයක් වෙනවා. ඉතින් ඕගොල්ලෝ හැමෝටම සුබ දවසක් වේවා.